අපි පෑදිලිම අපේ මතය අපි ආණ්ඩුවට කියලා තිනා මේ ආණ්ඩුව කරන්න පුළුවන් කෙනට බාර දෙන්න කියලා. හැබැයි ආණ්ඩුව තවදුරටත් උත්සාහ කරනවා නම් විවිධ උපක්‍රම අරන් මේ ආණ්ඩුව අරගෙන යන්න අපි පෑදිලිම මේ ආණ්ඩු පක්ෂ නියෝජනය කරන පුද්ගලයෝ විදියට ආණ්ඩුව 113 නැති කරලා ආණ්ඩුවේ ඒ පාලන බලය වෙන අයට දීලා ආණ්ඩුවේ ඉන්න පිරිස සමග එකතු වෙලා විපක්ෂේ කාර්යභාරය කරන ගමන් ඒ ආණ්ඩුවට සහයෝග දෙන්න තමයි අපේ බලාපොරොත්තු වෙන්නේ. කිසිම තනතුරක් කිසිම වරප්‍රසාදයක් නැතුව රටේ ජනතාව මුණ දීලා තියෙන ප්‍රශ්නේ නිසා. ඒ නිසා ඉතාමත් පැහැදිලිව කියන්නේ එට පාර්ලිමේන්තුව තුළ අපි බලාපොරොත්තු වෙනවා 50කට අධික කණ්ඩායමක් ස්වාධීන වෙලා මේ ආණ්ඩුවේ මේ අපි පාර්ලිමේන්තුවේ ප්‍රකාශයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ජනතාව ඉල්ලන ඉල්ලීම් වලට ජනතාවගේ ඒ ඉල්ලීමට ඇවුම්කන් දීලා අපේ මේ ආණ්ඩුව අයින් වෙලා විපක්ෂයේ ඕන කෙනෙක්ට ආරාධනා කරලා ආණ්ඩුව කරගෙන යන්න සහයෝගය දෙන්න.